හරි ඉතින් ඔන්න පුළුවන් තරම් ඉක්මනට The Flash Season 5 එකේ episode 16 එකත් අරගෙන ආවා. ඉතින් කලින් episode එකේ ඔයාලට මතක ඇති බැරි සහ ෆ්ලෑෂ් ටීම දැනගත්තා එයාලගේ මෙටාහිමන් කියෝ එක සාර්ථකව වැඩ කරනවා කියලා. ඒ වගේම episode එක අවසානයේදී අපේ බැරි කොල්ල තීරණය කරනවා මේ මෙටාහිමන් කියෝ එක සිකේඩටත් දෙන්න. ඉතින් මේ episode එකේදී සිකේඩා මේ ප්‍රතිකාරය පිළිගනීද? හරි ඉතින් ඒක බලන්න වෙන්නේ episode එකට ගිහිල්ලාම තමයි. අපි එන ඉක්මනටම යමු episode එකට. මගේ නම් බැරි ඇලන්. මං තමයි දැන් ජීවිතේ අතර ඉන්න වේගවත්ම කෙනා. පිටිත ලෝකෙට මම සාමාන්‍ය අපරාධ පරීක්ෂකයෙක්. ඒත් ස්ටාර් ලැබ් එකේ මගේ යාළුවොත් එකතු වෙලා මම අපරාධ වලට එරෙහිව සටන් කරනවා. අනාගතයෙන් ආපු මගේ දුව නෝරා වර්තමානයේ විනාශ කිරීමත් එක්ක හිතපොත් නැති කරදර ගොඩකට අපිට මුහුණ දෙන්න වෙලා තියෙනවා. ඒත් ඉතින් ඒ හැම දෙයක්ම නවත්තන්න තරම් වේගවත් කෙනෙක් ඉන්නේ මං විතරයි. මම තමයි ෆ්ලෑෂ්. ඉතින් මේ එපිසෝඩ් එක පටන් ගන්නෙම ඊබෝට් තෝරන හම්බෙන්නේ න නෝරා පෙන්නන දර්ශනයකින්. ඉතින් මේ වෙලාවේ නෝරා ඊබෝට් තෝන්ට කියනවා කියෝ එක වැඩ කරා. ඒ වගේම අපිට දැන් ඒක ඕලින් ඩොයට විරුද්ධව පාවිච්චි කරන්නත් පුළුවන් කියලා. ඒත් ඉතින් මේක අහගෙන ඊබෝට් තෝන් කියනවා මට පේන විදියට ටයිම්ලයින් එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මෙයා කියන විදියට තවත් අලුත් ටයිම්ලයින් එකක් මේ වෙද්දි එස්ටැබ්ලිෂ් වෙන ගමන් තමයි තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ තවත් කවුරු කෙනෙක් කාලතරණය කරනවා. ඉතින් මේ වෙලාවේ තෝන් නෝරට අනාගතයෙන් තියෙන නිවුස් එක පෙන්වනවා සහ ඉතින් මේ වෙද්දි ඒ නිවුස් එක ටිකෙන් ටික වෙනස් වෙන ගමන් තමයි තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ සිකේරට ප්‍රී බලවත් කෙනෙක් මේ ටයිම්ලයින් එකට එන්නයි හදන්නේ. ඉතින් ඒත් එක්කම ඒ සීන් එකේම කට් වෙලා අපිට අයිරිස්ගේ වැඩ වගේට උදව් කරන අපේ බැරි කොල්ලව පෙන්නනවා. ඉතින් ඊට පස්සේ මේ දෙන ස්ටාර් ලැබ් එක ඇතුළට යනකොටත් අපේ නෝරා ගොඩක් උනන්දුවෙන් සිකේරට නවත්තන්න පුළුවන් ඉතින් ප්ලෑන් එක ෆ්ලෑෂ් ටීම් එකට විස්තර කරන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේක දකින්න බැරි සහ අයිරිස්ටත් ඇත්තටම පුදුමයි. ඉතින් මේ වෙලාවේ බැරිගෙන් නෝරා අහනවා ඔයා සිකේරට කියෝ එක දෙන්න සූදානම් වෙලා නම් ඉන්නේ. ඔයා සිකේරව හම්බුනාම ඔයා යාට මොකද්ද කියන්න යන්නේ කියලා. ඉතින් බැරි කියනවා ඔව් මං තාම මේක හිතලා නැහැ. ඒ වුණාට මං ඒක ඉක්මනටම හිතන්නම් කියලා. ඉතින් ඊට පස්සේ මේ වෙලාවේ බැරි නගරේ කොෆි ෂොප් එකකට ඇටැක් එකක් කියලා අපේ නෝරට බොරුවක් කියලා නෝර වෙතනින් යවනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ එයා නිවාඩු ගිහපු දවස් ටිකට එකතු වුණ කේස් ෆයිල්ස් වගේ විසඳන ගමන් ඉන්න අපේ ජෝබ්. ඉතින් මේ වෙලාවේ මෙතනට සිසිල්ට අපේ ජෝ ඩොක්ටර් වැනේසා ඇම්බ්‍රස් කියලා ගෑනු කෙනෙක්ගේ ෆොටෝ එකක් පෙන්නලා අහනවා. ඔයා මීට කලින් මේ කෙනාව දැකලා තියෙනවද කියලා. ඉතින් මේ ගෑනු කෙනා තමයි අපේ ඕලින් ඩ්වයර්ගේ දුව බලා ගන්න ඩොක්ටර්. ඉතින් ඒ වගේම මේ වෙලාවේ ජෝ සිසිල්ට කියනවා එන්ලයිට්මන්ට් එකෙත් සිදු වුණ අනතුරෙන් පස්සේ නම් ඕලින් ඩ්වයර්ට සහ එයාගේ දුවට ප්‍රතිකාර කරන්නේ මේ ඩොක්ටර් තමයි. ඒත් ඉතින් අඩුම තරමේ මේ ඩොක්ටර් කොහොම රෝගීන් සම්බන්ධව ප්‍රතිකාර කරන කෙනෙක්වත් නෙවෙයි කියලා. ඉතින් මේ වෙලාවේ සිසිල් මේ ඩොක්ටර්ගේ ප්‍රශ්නය විසඳන්න අපේ ජෝට උදව් කරන්න කැමති වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ජිටර්ස් කියන කොෆි ෂොප් එකේ ඉන්න බැරි අයිරිස් සහ නෝරාව. ඉතින් මේ වෙලාවේ බැරි මේ කොෆි ෂොප් එකට අලුතෙන්ම ආපු නෝරාගේ එහෙම නැත්නම් XSගේ ලෝගෝ එක තියෙන කොෆි එකක් අපේ නෝරට ගෙනල්ලා දෙනවා. ඉතින් මේ කොෆි එක දැකලා අපේ නෝරා නම් ඇත්තටම පුදුම වෙනවා. ඉතින් මේ වෙලාවේ අයිරිස් නෝරාත් එක්ක එකතු වෙලා එයාලා කරන් ඉන්න වැඩ ලිස්ට් එකක්ම අපේ නෝරට පෙන්නනවා. ඉතින් මේත් එක්කම මේ නගරේ වෙන මෙටා ඇටැක් එකක් ගැන අපේ බැරිට ඇලර්ට් එකක් එනවා. ඉතින් මේ වෙලාවේ අපිට පෙන්නනවා ලැබ් එකේ ඉන්න මිනිස්සෙක්. එතන තියෙන කිමිකල් එකක් බොනවා සහ ඒත් එක්කම එතනට එන බැරි සහ නෝරට එයාගේ අත් වලින් නිකුත් කරන ඇසිඩ් වලින් පහර දෙනවා. ඉතින් ඒත් එක්කම බැරි ඉක්මනට එතනට ගිහිල්ලා ඒ මිනිස්සයා මුළු ඇඟේම සෝඩියම් බයිකාබනේට් ඉහිනවා. මොකද ඉතින් සෝඩියම් බයිකාබනේට් වලින් පුළුවන් ඕනම ඇසිඩ් එකක් උදාසීන කරන්න. ඒත් ඉතින් ඒ වගේ මෙයාගේ ඇසිඩ් නම් උදාසීන කරන්න බැරි වෙනවා සහ මෙයා කොහොම හරි ඉතින් පැන ගන්නවා. ඉතින් ඊට පස්සේ මේ මිනිස්සයාගේ ඇසිඩ් දකින්න නෝරට මතක් වෙනවා එපිසෝඩ් එකේ මුලදීම ඊබෝට් පෙන්නපු බැරි සිකේඩත් එක්ක සටන් කරන අවසාන දවසේ රිලීස් වුණ නිවුස් එකේ තියෙන ෆොටෝ එක. ඉතින් මේ ඇසිඩ්ම තමයි එදා ඒ ෆොටෝ එකේ තිබුණේ. ඉතින් ඒත් එක්කම නෝර බැරිට කියනවා තාත්තේ අද තමයි ඒවා සිකේඩව නවත්තන දවස කියලා. ඉතින් ඊට පස්සේ ස්ටාර් ලැබ් එකේ නෝර සහ බැරි මේ කතාව ස්ටාර් ලැබ් එකේ අනිත් අයටත් පැහැදිලි කරනවා. ඉතින් මේගොල්ලෝ කියන විදිහට අද තමයි බැරි අතුරුදහන් වෙන්න කලින් සිකේඩත් එක්ක සටන් කරපු අවසාන දවස. ඉතින් ඊට පස්සේ බැරි කියනවා ඒ කියන්නේ මට හිතන්න වෙනවා මමත් සිකේරට මොකද්ද කියන්න යන්නේ කියලා. ඉතින් ඒත් එක්කම සිස්කොත් යනවා මේ ඇසිඩ් මාස්ටර් කියන්නේ කවුද කියලා හොයාගන්න පුළුවන්ද බලන්න. ඉතින් මේ වෙලාවේ අයිරිස් නම් ටිකක් දුකින් තමයි ඉන්නේ. අද නෝරා මේ වැඩේ ඉවර කරාට පස්සේ ආයෙමත් එයාගේ ගෙදර යන්න නිසා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ඩොක්ටර් ඇම්බ්‍රිස්ව හම්බෙන්න යන ජෝ සහ සිසිල්ව. ඉතින් මේ වෙලාවේ සිසිල් කියනවා හදිසියෙවත් එයා කියන්නේ බොරුවක් නම් මම මගේ මුද්ද අල්ලන්නම් කියලා. ඉතින් ඊට පස්සේ ජෝ සහ සිසිල්
ඩොක්ටර් ඇම්බ්‍රිස් හම්බෙන්න යනවා සහ ජෝ ඕලින් වය ගැන අහන ප්‍රශ්නයකට ඇම්බ්‍රිස් බොරු උත්තරයක් දෙද්දි අපේ සිසිල් අර කලින් කිව්වා වගේ එයාගේ මුද්දා අල්ලනවා. ඉතින් ඊට පස්සේ ටික වෙලාවකින් මෙයාගෙන් ප්‍රශ්න අහලා ඉවරුණාම ඩොක්ටර් ඇම්බ්‍රිස් එතනින් යනවා. ඉතින් ඒත් එක්කම සිසිල් අහනවා ඔය ඇයි යාට යන්න දුන්නේ කියලා. ඉතින් ජෝ කියනවා මේ අහන්න මට මේ විදියට ඉන්ටර්විව් කරලා පුරුදු නැහැ. මොකද අපිට යාට මේ වෙලාවේ චෝදනා කරන්න හරියට සාක්ෂිවත් නැහැ. ඉතින් ඊට පස්සේ ජෝ සහ සිසිල් බැන ගන්නවා සහ ඔයා මේ වැඩේ තනියම කරගන්න කියලා සිසිල් මෙතනින් යන්න යනවා. ඉතින් මේ අතරේ අපේ බැරි සහ නෝරා බැරි කලින් ලොකු සතරංග අපරාධ කරද්දි ඒ හැමෝම හොඳ මාර්ගයට ගන්න කියපු දේවල් නෝරාගේ ජර්නල් එකකින් බල ඉන්නවා. මොකද මෙතන තියෙන එකක් හරි සිකේඩව හොඳ මාර්ගයට ගන්නත් පාවිච්චි කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ වෙලාවේ නෝරා මේ බලන්න ඔයා කිලර් ෆ්‍රොස්ට් පරාද කරපු විදිය. කිලර් ෆ්‍රොස්ට් තමන්ගේ නමට අනුව ජීවත් වෙනවා. පුළුවන් නම් මාව මරනවා. ඉතින් මේ විදිහට තමයි අපේ බැරි කිලර් ෆ්‍රොස්ට්ගෙන් ආයමත් කේට්ලන්ව බේරගත්තේ. ඒ වගේම ස්නට් ප්ලැටික් ඔන්න ඔය විදිහට අපේ නෝරා නම් ගොඩක් කියාගෙන යනවා. ඒකින් අපේ බැරි නම් කියනවා මේ අහන්න නෝරා. ඒ හැම කෙනෙක්ගෙම නරක පැත්තක් වගේම හොඳ පැත්තකුත් තිබුණා. ඒ වුණාට අපි මේ වෙලාවේ සටන් කරන සිකේඩා ගොඩක්ම වෙනස් කෙනෙක්. ඒ හින්දා මම නම් හිතන්නේ නැහැ ඔය එකක්වත් සිකේඩට හරියයි කියලා. ඉතින් ඒත් එක්කම නෝරා කියනවා ඒ වුණාට ෆ්ලෑෂ් දන්නවා අනිවාර්යෙන්ම එයා මොකද්ද කරන්න ඕන කියලා. ඉතින් මේ වෙද්දි අපේ ෂර්ලොක් වේල්ස් නම් තාමත් නෝරාගේ රහස ගැන හොයන ගමන් තමයි ඉන්නේ. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ කළුවර පාරක් දිගේ අර ඇසිඩ් මෙටාහියුමන් පන්නන් යන සිකේඩව. ඉතින් මේ ඇසිඩ් මෙටාහියුමන්ගේ නම තමයි ෆිලිප් මාස්ටර්. ඒත් ඉතින් මේ වෙලාවේ මෙතන ඉන්නේ නම් ඇත්තම ඇසිඩ් මාස්ටර් නෙවෙයි අපේ කිලර් ෆ්‍රොස්ට්. ඉතින් මේ වෙලාවේ කිලර් ෆ්‍රොස්ට් සිකේඩට අයිස් වලින් පහර දෙනවා සහ මේ වෙද්දි ඇත්තම ෆිලිප් මාස්ටර් එහෙම නැත්නම් ඇසිඩ් මාස්ටර් ඉන්නේ ස්ටාර් ලැබ් එකේ පයිප්ලයින් එකේ. ඉතින් මේ වෙලාවේ නෝරා කියනවා අර නිවුස් එකේ තිබුණේ මේ විදියටම තමයි කියලා. ඉතින් මේ වෙලාවේ ෆ්‍රොස්ට් සිකේරක ඩැගේ එකත් එයාට ගන්න බැරි තැනක රඳවලා මෙතනින් යනකොටම අපේ ෆ්ලෑෂ් මෙතනට එනවා. ඉතින් මෙතනට එන බැරි සිකේරට කියනවා මේ අහන්න මට සටන් කරන්න ඕනේ අපි ගාව ප්‍රතිකාරයක් තියෙනවා. ඒකෙන් ඔයාව සම්පූර්ණයෙන්ම හොඳ කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අනිත් මෙටාහියුමන්ලවත් අපිට ඒකෙන් සුව කරන්න පුළුවන්. ඉතින් ඒත් එක්කම සිකේඩ අහනවා ඇයි මම තමස කියන දේ අහන්නේ කියලා. ඉතින් මේ වෙලාවේ බැරි කියනවා එහෙම වුණොත් ඔයාව රාක්ෂයෙක් විදියට නෙවෙයි හැමෝටම වීරයෙක් විදියට මතක තියෙයි කියලා. ඉතින් මේ වෙලාවේ සිකේඩා එයා කියන කතාව අහන්න නැතුව බැරිට ඈතට විසිවෙන්න පාරක් ගහනවා. ඉතින් ඊට පස්සේ සිකේඩා බැරිව මරන්න යද්දිම එතනට එන ෆ්‍රොස්ට් සිකේඩට පහර දෙන්න නිසා සිකේඩා මෙතනින් පැනලා යනවා. ඉතින් මේ වෙලාවේ අපේ බැරිට හිතා ගන්න බෑ ඊළඟට මොකද්ද කරන්න කියලා. මොකද ඉතින් නෝරා කියන විදියට එයාට සිකේඩව පරද්දන්න තිබුණ අවසාන අවස්ථාවත් මග ඇරුණා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ එයාගේ ඔෆිස් එකට වෙලා ඉන්න බැරි කොල්ලව. ඉතින් මේ වෙලාවේ බැරිව හම්බෙන්න ජෝත් එතනට එනවා. ඉතින් බැරි ජෝට කියනවා මට නම් හිතා ගන්න බෑ මං ඊළඟ පාර සිකේරට මොකද්ද කියන්නේ කියලා. මොකද අපේ සම්පූර්ණ සැලැස්ම රඳා පවතින්නේ මං කොහොම හරි සිකේඩව ප්‍රතිකාරය ගන්න පොළඹව ගන්න එක මත. ඉතින් මේ වෙලාවේ ජෝහානා බැරිගෙන් ඔයා ඒ වෙලාවේ සිකේරට ඇත්තරම මොකද්ද කිව්වේ කියලා. ඉතින් බැරි ජෝට ඒ වෙලාවේ එයා කියපු කතාව කියනවා සහ මේ කතාව අහගෙන ජෝ කියනවා මේ අහන්න බැරි සිකේඩා ඇත්තටම මෙටාහියුමන්ලට වෛර කරනවා. ඉතින් ඒ නිසා ඔයා ෆ්ලෑෂ් විදියට නැතුව ඇත්තම බැරි ඇලන් විදියට කතා කරලා බලන්න කියලා. ඉතින් ඊට පස්සේ අපිට ආයමත් පෙන්වන්නේ නෝරාත් එක්ක කතා කරගෙන ඉන්න අයිරිස්ව. ඉතින් අයිරිස් ආයමත් නෝරාට ලිස්ට් එක පෙන්නනවා සහ අයිරිස් තාමත් ගොඩක් දුකින් තමයි ඉන්නේ මේ වැඩේ ඉවරුණාට පස්සේ. නෝරා ආයමත් අනාගතයට යන නිසා. ඉතින් මේ අතරේ ජෝ එයාගෙන් වෙච්ච වැරද්දට සිසිල්ගෙන් සමාව ඉල්ලනවා. ඉතින් ඊට පස්සේ සිසිල් ජෝට සමාව දෙනවා සහ මේ දෙන්න ආයමත් ගිහිල්ලා ඩොක්ටර් ඇම්බ්‍රිස්ගෙන් ප්‍රශ්න කරන්න පටන් ගන්නවා. ඉතින් මේ වෙලාවල ජෝ කෙලින්ම ඇම්බ්‍රිස්ට කියනවා අපි දන්නවා ඔයා ඕලින් වයට උදව් කරනවා කියලා. ඉතින් ඒ නිසා කරුණා කරලා ඒ දේ හංගන්න නැතුව අපි අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න කියලා. ඒ වගේම අපි දන්නවා ඔයාගේ පෙම්වතා ඩේරියස් මියගියත් මෙටාහියුමන් පහර දීමකින් කියලා. ඉතින් ඒ නිසා තමයි ඔයා ඩ්වයට මෙච්චර මෙටාහියුමන්ලා මරන්න උදව් කරන්නේ. මොකද ඩේරියස්ට වෙච්ච දේ නිසා ඔයත් මෙටාහියුමන්ලට වෛර කරනවා. ඉතින් ඊට පස්සේ සිසිල් කියනවා ඔයාට ඔය දැනෙන වර්ධකාරී හැඟීම නැති කරගන්න ඕන නම් අපිට ඕලින් වයව හොයන්න උදව් කරන්න කියලා. ඉතින් ඊට පස්සේ ඩොක්ටර් ඇම්බ්‍රිස් අහනවා ඊට පස්සේ තමුසෙලා එයාව ඇරෙස්ට් කරන්නද? එහෙමත් නැත්නම් මරලා දාන්නද කියලා. ඉතින් ඊට පස්සේ ජෝ කියනවා නෑ අපිට යාව සුව කරන්න පුළුවන්.
මොකද ස්ටාර් ලැබ් එකේ මේ වෙද්දී මෙටාහියුමන් ප්‍රතිකාරයක් හදලා තියෙනවා සහ ඒක සාර්ථකව අත්හදා බලලත් තියෙනවා. ඉතින් ඊට පස්සේ සිසිල් කියනවා මේ අහන්න. ඔයා ඇත්තටම ඕලින් වය ගැන හිතනවා නම් අපිට යාට උදව් කරන්න ඉඩ දෙන්න කියලා. ඉතින් ඊට පස්සේ ඩොක්ටර් ඇම්බ්‍රිස් ඕලින් වය ඉන්න තැන ජෝලට කියන්න කැමති වෙනවා. ඉතින් ඊට පස්සේ ජෝ මේ කතාව බැරිට කියනවා සහ ජෝ එලා දැනගෙන තියෙනවා ඕලින් වයගේ දුව ග්‍රේස් කියන්නේත් මෙටාහියුමන් කෙනෙක් කියලා. ඉතින් බැරි මේ කතාව ෆ්ලෑෂ් ටීම් එකට කියනවා සහ කේට්ලන් කියනවා මං එයාව ස්කෑන් කරද්දී නම් මට එයාගේ ශරීරයෙන් ඩාර්ක් මැටර් නම් හොයාගන්න පුළුවන් වුණේ නෑ කියලා. ඔව් ඉතින් ඇත්තටම කේට්ලන් ස්කෑන් කරන වෙලාවේ එයාගේ ඇඟේ ඩාර්ක් මැටර් තිබිලා නැහැ සහ මේ ළඟදි තමයි එයාගේ ඔළුවේ තියෙන තුවාලය ගොඩක් වැඩි වෙන්න පටන් අරගෙන තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ මේ ළඟදිම තමයි එයාගේ ඇඟේ තියෙන ඩාර්ක් මැටර් ප්‍රමාණයත් වැඩි වෙන්න පටන් අරගෙන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට යමත් පෙන්වන්නේ නෝර සහ අයිරිස්ව. ඉතින් මේ වෙලාවේ නෝර අයිරිස්ට කියනවා මටත් ලිස්ට් එකක් තිබුණා. ඒ වගේම මම අර වෙලාවේ සංවේදී නොවුන එකට මට සමා වෙන්න කියලා. ඉතින් මම ඇත්තරම අතීතයට ආවේ දුෂ්ටයන්ව පරද්දන්න නෙවෙයි. මගේ පවුලත් එක්ක එකට කාලය ගත කරන්න. ඉතින් මම දන්නේ අපිට තව කොච්චර වෙලාවක් ඉතුරු වෙලා තියෙනවද කියලා. ඒ වුණාට මම පොරොන්දු වෙනවා ඉස්සරහට හැම මොහොතක් අපි හැමෝටම මතක තියෙන මොහොතක් විදියට ගත කරනවා කියලා. ඉතින් මේ කතාව අපේ බැරි කොල්ලත් අහගෙන තමයි ඉන්නේ. ඉතින් ඊට පස්සේ මෙතනට එන බැරිගෙන් අයිරිස් අහනවා ඔයා මොකද්ද ඕලින් වයට කියන්න යන්නේ කියලා. ඉතින් බැරි මේ වෙලාවේ කියනවා මම එයාට තාත්තා කෙනෙක් විදියට කතා කරනවා කියලා. ඉතින් ඊට පස්සේ නෝර සහ අයිරිසුත් මේ අදහසට කැමති වෙනවා. ඉතින් ඊට පස්සේ අපේ බැරි ඕලින් වයව හම්බෙන්න යනවා. ඉතින් බැරි කියනවා ඩොක්ටර් ඇම්බ්‍රිස් තමයි අපිට ඔයා ඉන්න දෙන කිව්වේ කියලා. ඉතින් ඒ වගේම මම දන්නවා ඔයා මේ හැම දෙයක්ම කරන්නේ ග්‍රේස් වෙනුවෙන් කියලා. ඉතින් ඔයාට ඕන මේ ලෝකය ග්‍රේස්ට වඩාත් හොඳ තැනක් කරන්න. ඉතින් මට ඒක හොඳට තේරෙනවා. මොකද මමත් තාත්තා කෙනෙක්. ඉතින් ඒ වගේම බැරි කියනවා අපිට එකතු වෙලා ඔයාව සහ ග්‍රේස්වත් සනීප කරන්න පුළුවන් කියලා. ඉතින් ඊට පස්සේ ඕලින් අහනවා ෆ්ලෑෂ් ඇයි මං තමුසෙව විශ්වාස කරන්න ඕන කියලා. ඉතින් ඊට පස්සේ බැරියාගේ මාස්ක් එක ගලවලා ඕලින්ට කියනවා මොකද මමත් තාත්තා කෙනෙක් නිසා. ඉතින් ඊට පස්සේ බැරි ඕලින් එක්කගෙන ස්ටාර් ලැබ් එකට එනවා. ඉතින් ඊට පස්සේ ඕලින් කියනවා තමුසෙලා මේ පාර බොරුවක් කරලා තිබ්බොත් මං තමුසෙලා ඔක්කොම මරලා දානවා කියලා. ඉතින් ඒ වගේම ඕලින් කියනවා මං ප්‍රතිකාරය ගන්නව නම් ගන්නි ඩොක්ටර් ඇම්බ්‍රිස්ගේ අතින් විතරයි කියලා. ඉතින් ඊට පස්සේ කේට්ලන් සහ ඩොක්ටර් ඇම්බ්‍රිස් ඕලින්ට මේ ප්‍රතිකාරය දෙන්න සූදානම් කරනවා. ඉතින් මේ වෙලාවේ දුරේ ඉඳන් මෙයා දිහා බලගෙන ජෝ කියනවා මේ මිනිස්සයා ප්‍රතිකාරය ගත්තට පස්සේ අනිවාර්යයෙන්ම ගොඩ කාලයකට හිරේට යන්න ඕන. මොකද මෙයා මේ කරපු හැම දෙයකම මෙයා වන්දි ගෙවන්න ඕන කියලා. ඉතින් මේ වෙලාවේ ඩොක්ටර් ඇම්බ්‍රිස් ග්‍රේස් ඇත්තරම මෙටාහියුමන් කෙනෙක් කියලා ඕලින් වයගෙන් මෙච්චර කල් හංගපු එකට සමාව ඉල්ලනවා. ඉතින් ඊට පස්සේ කේට්ලන් මෙටාහියුමන් කියෝ එක සිකේඩාගේ ශරීරයට ඇතුල් කරනවා. ඉතින් ඊට පස්සේ මේ කියෝ එක වැඩ කරන්න පටන් ගන්නවා සහ ඩැගේගේ බලය නැති වෙලා ගිහිල්ලා අපේ බැරිට එයාගේ බලයත් ආපහු ලැබෙන්න පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ ෂර්ලොක් වේල්ස් සහ නෝරව. ඉතින් නෝර මේ වෙලාවේ ෂර්ලොක්ට එයාගේ 39 වෙනි සිකේඩව අල්ලගත්ත එකට සුබ පතනවා. ඉතින් ඊට පස්සේ සිසිලුත් මෙයාලා ඉන්න තැනට එනවා සහ ටික වෙලාවකින් මුළු ස්ටාර් ලැබ් එකේම කරන්ට් එක නැති වෙලා යනවා. ඉතින් ඊට පස්සේ මෙයාලා ඉන්න තැනට එන තවත් සිකේඩ කෙනෙක් මේ තුන්දෙනාට පහර දෙන්න පටන් ගන්නවා. ඉතින් ඇත්තරම ඕලින් වය නම් සිකේඩා මේ සිකේඩා කවුද? ඒක ඉතින් අපිට බලා ගන්න වෙන්නේ ඉස්සරහට තමයි. ඉතින් මේ සිකේඩා මෙතන යනවත් එක්කම අපේ ෂර්ලොක් වේල්ස් ස්ටාර් ලැබ් එකේ ඉමර්ජන්සි අලාර්ම් එක ඔන් කරනවා. ඉතින් ඊට පස්සේ ස්ටාර් ලැබ් එක ඇතුළේ ඉන්න බැරිලා දැනගන්නවා තවත් සිකේඩා කෙනෙක් ස්ටාර් ලැබ් එක ඇතුළට ඇවිල්ලා කියලා. ඉතින් මේ වෙලාවේ ෆ්‍රොස්ට් එයාගේ බලය පාවිච්චි කරලා මෙහුන් දාන ගමන් තිබුණු සිකේඩාගේ තුවාලය අයිස් වලින් ආවරණය කරනවා. ඉතින් ඊට පස්සේ ෆ්ලෑෂ් ටීම් එක ලෑස්ති වෙලා බලාගෙන ඉන්නවා මේ අලුත් සිකේඩා එයාලට පහර දෙන්න එනකම්. ඉතින් මේ අලුත් සිකේඩා ගාව නම් පරණ සිකේඩා වගේ නෙවෙයි අලුත්ම වැඩ කැලටිකුත් තියෙනවා. ඉතින් අපේ ෆ්ලෑෂ් ටීම් එක මෙයාට කොච්චර පහර දෙන්න උත්සාහ කරත් ෆ්ලෑෂ් ටීම් එකට මේ අලුත් සිකේඩාට සීරීමක්වත් කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ මේ අලුත් සිකේඩා මුළු ෆ්ලෑෂ් ටීම් එකටම හොඳටම පහර දෙනවා සහ ලස්සන තියෙන ස්ටාර් ලැබ් එකත් විනාශ කරලා දානවා. ඉතින් මේ සිකේඩාගේ අලුත් හැකියාව තමයි එයාට පුළුවන් මෙටාහියුමන් ලව එයාගේ බලය පාවිච්චි කරලා හිර කරලා තියන්න. ඉතින් ඒ නිසා කිසිම කෙනෙක්ට මෙයාට පහර දෙන්න නම් බැරි වෙනවා. ඉතින් ඊට පස්සේ මේ සිකේඩා ඩොක්ටර් ඇම්බ්‍රිස් සහ අපේ පරණ සිකේඩා ඉන්න තැනට එනවා. ඉතින් මෙයාලා ඇම්බ්‍රිස් කියනවා අනේ අපිට කරදරයක් නම් කරන්න එපා. මොකද මම කොහොම හරි උත්සාහ කරේ ඕලින් වයව ආයමත් සාමාන්‍ය මිනිසෙක් කරන්න.
ඒත් ඉතින් මේ වෙලාවේ අලුත් සිකේඩා ඕලින්ගේ ඩැගේක අරගෙන ඒකෙන් ඩොක්ටර් ඇම්බ්‍රිස් ඇනලා එයාව මරලා දානවා. ඉතින් මේ වෙලාවේ ස්ටාර් ලැබ් එකේ අනිත් අයත් දැනගන්නවා ඩොක්ටර් ඇම්බ්‍රිස්ව මරලා දාලා කියලා සහ ඕලින් වයත් අතුරුදහන් වෙලා කියලා. ඉතින් මේ කාටවත් හිතාගන්න බෑ එකපාරටම මොකද්ද උනේ කියලා. ඉතින් ඊට පස්සේ එපිසෝඩ් එක අවසානටම අපිට පෙන්නන්නේ ඕලින් වය සහ අපේ අලුත් සිකේඩාව. ඉතින් මේ වෙලාවේ අපේ අලුත් සිකේඩා එයාගේ මාස්ක් එක ගලවනවා සහ එයා කියනවා මට ආව ගොඩක් මතක් වුණා අංකල් ඕලින් කියලා. ඉතින් මෙයාගේ ඔළුවෙත් ග්‍රේස්ගේ වගේම ටිකක් දිලිසෙන තුවාලයක් තියෙනවා. ඔව් ඉතින් මේ වෙන කවුරුවත් නෙවෙයි. අනාගතේ ඉඳන් ආපු ඕලින් වයගේම දුව ග්‍රේස් ගිබන්ස්. ඉතින් ඔන්න ඔය විදියට එපිසෝඩ් 15 එකත් ඉවර වෙනවා. ඉතින් ඇත්තරම ඊළඟ එපිසෝඩ් එකෙන් මොකක් වෙයිද? මේ අලුත් සිකේඩා ඇයි මේ අතීතයට ඇවිල්ලා තියෙන්නේ? ඉතින් ඔන්න ඔය විදියට ලොකු කුතුහලයක් ඉතුරු කරලා තමයි එපිසෝඩ් 15 එක ඉවර වෙන්නේ. ඉතින් මේ එපිසෝඩ් එක සම්බන්ධයෙන් ඔයාගේ අදහසත් කමෙන්ට් එකක් දාගෙන යන්න. හරි එහෙනම් අපි ආයෙත් ඉක්මනටම ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙමු.